හලෝ කොහොමද ඔයාලට වීඩියෝ එකක් එකතුලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලට නොමිලේම මේක site එකේ වැඩ කරලා ඔයාලට ලොකු withdrawal එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ එක skip කරන්නේ නැතුව බලන්න කියලා මතක් කරනවා අනිවාර්යයෙන්ම. ඔයාලා තමත් අපිත් එක්ක එකතුලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා click කරන්න. click කරලා bell icon එක all කරලා තියාගන්න මතක ඇතුව. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු ඉක්මනට. මම ඉස්සෙල්ලාම ඔයාලට මම මේකේ ගත්ත withdraw proof පෙන්නලා ඉන්නම්. මම මේ විදිහට මේකට ගිහිල්ලා withdraw record වලට යනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ $19ක withdraw එකක් මම අරන් තියෙනවා. ඉතින් ඒකත් අරන් තියෙන්නේ දිනෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. අද දවසේමයි අරන් තියෙන්නේ. අද දිනේ ඔයාලට ඕන නම් උඩිනුත් බලා ගන්න පුළුවන්. හරි. හරි ඉතින් මම මගේ Binance account එකට ආවා. account එකට ඇවිල්ලා පෙන්නන්න මම ඔයාලට transfer withdraw කරගත්ත USDT ප්‍රමාණය මෙන්න මේ ප්‍රමාණය තමයි account එකෙන් transfer කරද්දී USDT එකක් කැපෙන හින්දා 19ක් transfer කරා හින්දා 18ක් එක අපේ Binance account එකට හම්බෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. දිනෙත් එක්කම බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ වගේ වීඩියෝ දාන්න කලින් ඔයාලට ඉස්සෙල්ලාම ලබා ගන්න පුළුවන් මේ වගේ සයිට් ආව ගමන්ම අපේ YouTube channel එකේ group එකට WhatsApp group එකට සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඒක හරහා ඔයාලට ඉක්මනින් මේ සයිට් වල වැඩ කරලා ඉක්මනින් වීඩියෝ එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා ඒකට සම්බන්ධ වෙලා නැත්නම් මම පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා group link එක. ඒක හරහා ඇවිල්ලා ඔයාලට පුළුවන් WhatsApp group එකට සම්බන්ධ වෙන්න. ඉතින් මතක තියාගන්න අනිවාර්යෙන්ම මේකේ ඔයාලට chat කරන්න අවස්ථාව දෙන්නේ admin වලදී දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඕනම් තියෙන ප්‍රශ්නයක් private message එකක් දාලා මගෙන් දැනගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම group එකට සම්බන්ධ වෙන්න කියලා මතක් කරනවා. හරි ඉතින් මම මේකේ register වෙන්න ඕන link එක පල්ලෙහා pin comment එකේ දාලා තිනවා. ඒක හරහා ඇවිල්ලා ඔයාලට පුළුවන් මේකට login වෙන්න register වෙන්න. ඉතින් ඔයාලට ඕන නම් පුළුවන් මෙන්න මෙතන app එක download කරගන්න පුළුවන් මේකේ මේ site එකේ. ඉතින් app එක අවශ්‍යම නැහැ. ඔයාලට මේ site එක හරහා වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලා link එක හරහා ඇවිල්ලා පළවෙනියෙන්ම ඔයාලා username එකක් දෙන්න. ඊට පස්සේ ඉලක්කම් number අකුරු 6ත් 16ත් අතර password එකක් දෙන්න. මේ password එක ආයෙ දීලා ඔයාලට තියෙන්නේ register වෙන්න. මේ අන්තිම තියෙන එක වෙනස් කරන්න යන්න එපා. හරි. මම account එක හදා ගන්නවා. මේක fill කරලා හරි ඉතින් මේකේ ඔයාලා register වුණාට පස්සේ ඔයාලට හම්බ වෙනවා දවසකට trade 5ක් bet එකක් දාන්න. ඉතින් ඒ trade හරහා ඔයාලට පුළුවන් මේ site එකෙන් earn කරගෙන withdraw එකක් ලබා ගන්න ලේසියෙන්ම. ඉතින් ඔයාලට ඒ දවස් 3ක් හෝ 4ක් ඔයාලට ඒ trade 5 ගානේ මේකේ ෆ්‍රීම වැඩ කරන්න අවස්ථාව දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මේකට ඩිපොසිට් කරන්න කිසිම දෙයක් නැහැ. referral අවශ්‍ය නැහැ. ඔයාලට ෆ්‍රීම වැඩ කරලා මේකේ withdraw එකක් ලබා ගන්න පුළුවන්. ඒක මතක තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඔයාලට හම්බෙච්ච ඒ ෆ්‍රී වැඩ කරලා හම්බෙච්ච ඔයාලා earn කරගත්ත මුදල ඔයාලා trading volume එක 100 දක්වා වැඩි කරගන්න ඕන. එහෙම වැඩි කරගෙන ඔයාලට පුළුවන් මේකේ withdraw එකක් කරගන්න. ඉතින් මෙයාලගේ අප්ඩේට් එකක් ආවා. එතනින් පස්සේ තමයි මේ rule එක ආවේ. එතනින් ඉස්සෙල්ලා register වුණ අයට වැඩ කරපු අයට ඒ විදිහට trading volume එක 100 හදා ගන්න උනේ නැහැ. එයාලා withdraw දාගෙන තිබ්බා. ඊට පස්සේ දැන් හැමෝටම අදාළ වෙන විදිහට තමයි මේ rule එක ඇවිල්ලා තියෙන්නේ. පළවෙනි withdraw එක දානකොට trading volume එක අනිවාර්යෙන් 100ක් තියෙන්න ඕන. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ඔයාගේ balance එක USDT $10ක් තියෙනවා නම් ඔයා trade 10ක් දාපු ගමන් ඔයාගේ balance එක trading volume එක balance එක නෙමෙයි sorry trading volume එක 100 හැදෙනවා. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන balance එක 20 නම් 20 ඔයාලා කෙලින්ම ඔයාලගේ Binance එකට හෝ Huobi එකට
විත්ඩ්‍රෝ කරගන්න. ඉතින් ඒ දෙකට විතරයි මෙයාලා දැන්ට අප්‍රූව් කරලා තියෙන්නේ. අනිත් ඒවාටත් එයාලා ගන්න පුළුවන් කියලා කියනවා. හැබැයි අර දෙක තමයි රෙකමන්ඩ් කරලා තියෙන්නේ. අනිත් ඒවාට දාගන්න එපා. එතකොට දාගත්තොත් ප්‍රශ්න එනවා. විත්ඩ්‍රෝ ආවේ නැත්තම්. ඉතින් දැන්ටවත් මේකේ රෙජිස්ටර් වෙලා ඔයාලට මේකේ ID verification එකක් එහෙම තියෙනවා. ඉතින් තාමත් විත්ඩ්‍රෝ ගන්න බැරි කට්ටිය එහෙම ඇති. මම එයාලට සොලියුෂන් එකක් කියලා දෙන්නම්. වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අනිවාර්යෙන් බලන්න මතක තියාගන්න. ඉතින් මේකේ දැනටම රෙජිස්ටර් වෙලා ඉන්න කට්ටිය ඉතින් ඔයාලට පාර්ට්නර් රෙජිස්ටර් වෙච්ච කෙනෙක් නම් ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි මේකේ ට්‍රේඩින් වොලියුම් එක 100 හදාගත්තත් ඔයාලට විත්ඩ්‍රෝ එන්නේ නැති ප්‍රශ්නයක් ඇති. ඒ මොකද කියනවනම් ඔයාලා ID verification එක කරද්දී එතෙන්ට දෙන්න තියෙනවා අපේ USDT wallet TRC20 wallet address එකයි QR code එකයි. ඒකේ Binance එකේ QR code එක දෙන්න තියෙනවා. අන්නේ QR code එක අප්ලෝඩ් කරලා නැති වුනහම තමයි ඔයාලට වීඩියෝ එක එන්නේ නැත්තේ. ඉතින් ඒ අයට පුළුවන් කස්ටමර් සර්විස් එක සම්බන්ධ කරගන්න. ඒක හරහා ඔයාලට ඇඩ්‍රස් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න ඕන ඔයාලගේ ඇඩ්‍රස් එකයි ඔයාලගේ යූසර් නේම් එකයි Binance එකේ හෝ Huobi එකේ එතන ස්ක්‍රීන්ෂොට් එකකුයි QR code එක පේන විදියට ස්ක්‍රීන්ෂොට් එකකුයි ගහලා කස්ටමර් සර්විස් එකට යවුවට පස්සේ ඔයාලට එයාලා ඕකේ කියලා දානවා. ඊට පස්සේ ඔයාලට විත්ඩ්‍රෝ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙයාව තමයි සම්බන්ධ කරගන්න ඕන. ඔයාලට පුළුවන් කස්ටමර් සර්විස් එකකින් ඔන්ලයින් කියලා ඇති මේ වෙබ්සයිට් එකේ අන්න එතනින් එයාලා දාලා තියෙන වෙලාවට කතා කරලා මේක විසඳලා ගන්න. එහෙම නැත්නම් මම මෙයාට Telegram එකේ ඕපන් කරගන්න link එක දාන්නම්. ඒක හරහා ඇවිල්ලා ඔයාලගේ details දීලා වෙනස් කරගන්න පුළුවන්. එහෙම විත්ඩ්‍රෝ එන්නේ නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලා සමහර විට Binance එකේ නෙමෙයි වෙන්න පුළුවන් දාලා තියෙන්නේ. Binance එකේ හෝ Huobi එකේ අනිවාර්යෙන් දාන්න. එහෙම ඒ වගේ තාමත් account නැත්නම් මම පල්ලෙහා දාලා තියෙනවා link. ඒ වගේන් ගිහිල්ලා හදාගන්න. එතකොට ඔයාලට rebate එකක් ගන්නත් පුළුවන්. ඔයාලා ඒ account හරහා trading එහෙම කරද්දි. හරි. ඉස්සෙල්ලාම ඔයාලගේ මෙන්න මේ විදිහට මම chat එක පොඩි ගියා. ඔයාලගේ දාන්න තියෙන්නේ QR code එක ස්ක්‍රීන්ෂොට් එක කරා මෙතනට දාන්න. ඊට පස්සේ යූසර් නේම් එක දාන්න. ඔයාලගේ account එකේ. ඊට පස්සේ wallet address එක TRC20 USDT wallet address එක copy කරගෙන මෙන්න මෙතනට මෙයාට send කරන්න දෙන්නේ. ඊට පස්සේ එයා okay කිව්ව ගමන් ඔයාලට පුළුවන් withdraw කරන්න. තාමත් withdraw කරගන්න බැරි කට්ටියට. හරි. දැන් අලුතෙන් රෙජිස්ටර් වෙන කට්ටිය මතක තියාගන්න. ඔයාලට මේක කරන්න නෑ මං කිව්වේ. පාර්ට්නර් රෙජිස්ටර් වෙලා හරියට details දුන්නේ නැති කට්ටියට කොහොමද ඒක වෙනස් කරගන්න කියලා. හරි ඉතින් ඔයාලා අලුතෙන්ම දෙනවා නම් ඔයාලා හරියට ඒ විදිහට ඒවා details upload කරන්න මතක තියාගන්න. හරි ඉතින් මේ site එක දැන්ට ඇවිල්ලා සතියකට වගේ ආසන්න කාලයක් වෙනවා. ඉතින් තාමත් හොඳට ගෙවෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අලුතෙන්ම රෙජිස්ටර් වෙලා මෙන්න මේ trade කියන option එකට යන්න ඕන. මෙන්න මෙතන තියෙනවා trade කියන option එක. අන්න ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ trade 5ක් දවසකට දාගන්න. ඉතින් මම මේ විදිහට යනවා. හරි මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් වෙලාව account එකයි. ඉතින් ඔයාලට ඕන එක trade එක දාගන්න පුළුවන් Ethereum BTC option දෙකක් තියෙනවා. එතන 5 minute තියෙනවා. අනිත් එක 10 minute තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ යටම option දෙකෙන් වැඩි ප්‍රතිලාභයක් ගන්න විදිහට trade එක දාගන්න. මම එකක් දාලා පෙන්නන්නම්. මේ විදිහට 10 කියලා දාලා මෙතන confirm දෙන්න. ඊට පස්සේ ඒ එකම ක්ෂණිකව අනිත් එකට ගිහිල්ලා 9 කියන එකට ගිහිල්ලා 10 කියලා දාලා ඒකත් confirm දෙන්න. මේ විදිහට ඔයාලට 5ක් දාගන්න පුළුවන්. sorry ඔයාලා මේක මතක තියාගන්න ක්ෂණිකව දාගන්න ඕන අනිවාර්යෙන්ම. එහෙම නැත්නම් සමහර ඒවා ෆේල් වෙන්න පුළුවන්.
ඉතින් මේ ටයිම් එක ඉවර වෙනකන් ඉඳලා අපි බලමු කොහොමද ට්‍රේඩ් ටික වින් කරලාද නැද්ද කියලා. මෙතනින් හිස්ටරි එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් අපි දාපු ට්‍රේඩ් ප්‍රමාණය. ඉතින් මම තව එකකට ගිහිල්ලා දැම්මම ඔයාලට බලා ගන්න පුළුවන් බැලන්ස් එක නෑ කියලා තියෙනවා. ඉතින් දවසකට ට්‍රේඩ් 5යි දා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් දැන් ඩ්‍රෝ වින් වෙනවා. අපි බලමු රිසල්ට් එක එමින් පවතින්නේ. හරි අපි හිස්ටරි එකට ගිහින් බලමු කීයක් වින් කරලාද කියලා. හරි ඔක්කොම ටික වින් කරලා තියෙන්නේ. ඉතින් මෙතන මයි එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන අපි දැන් earn කරලා තියෙනවා ඩොලර් 5ක්. ඉතින් ඒකෙන් අපිට withdraw එකක් දාගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි ඔයාලා මතක තියාගන්න අපිට දැන් මේක ෆ්‍රී නේ හම්බුනේ. ෆ්‍රී බෙඩ් 5ක් අල්ලන්න හම්බුණා. ඒ කියන්නේ අපි බෙඩ් එක දැම්මේ 10 ගානේ. අපිට ඕන නම් පුළුවන් 5 ගානෙත් දාන්න. ඉතින් ඔයාලා කැමැත්තක් එක කරගන්න. ඉතින් එතකොට අපිට දවසකට හම්බෙලා තියෙන්නේ ඩොලර් 50ක්. ඒ 50 ඉවරනාට පස්සේ අපිට ඒ දවසේ අදාළ ඊට පස්සේ ට්‍රේඩ් දාන්න බෑ. ඊට පස්සේ ආයි පහුවෙනින්ද තමයි ට්‍රේඩ් දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් දවසක්වත් මිස් කරගන්න නැතුව ඒ ට්‍රේඩ් පහ අනිවාර්යෙන් දාගන්න. ලොස් වුණත් අවුලක් නැහැ. ඔයාලගේ සල්ලි නෙමෙයි. ඔයාලා කිසිම ආයෝජනයක් කරලා නැහැ. ඩිපොසිට් එකක් කරලා නැහැ. හරි. ඉතින් ඔයාලා අදම මේකේ විඩ්‍රෝ එකක් ගන්නවා නම් ඔයාලා මේකේ ට්‍රේඩින් වොලියුම් එක 150ක් හදා ගන්න ඕන. මොකද ඔයාලා දැන් ට්‍රේඩින් වොලියුම් එක 50ක් හදලා තියෙනවා. ඒ ඔයාලට හම්බෙච්ච ෆ්‍රී මේක රෙජිස්ටර් වෙද්දිම හම්බෙච්ච ෆ්‍රී ඩොලර් 50න්. ඉතින් ට්‍රේඩින් වොලියුම් එක මෙන්න මෙතන my report ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන my report යටතේ ට්‍රේඩින් වොලියුම් එක බලා ගන්න පුළුවන්. ඔයාලා කොච්චර ට්‍රේඩ් කරලා තියෙනවද කියලා. හරි අපි මේකට ගිහින් බලමු දැන්. අපේ අද දවසේ අපි අලුතෙන් රෙජිස්ටර් වුණේ. ඉතින් ට්‍රේඩ් 5ක් දැම්ම 10 ගානේ. ඉතින් ට්‍රේඩින් වොලියුම් එක 50ක් වෙලා තියෙනවා. ඉතින් අද විඩ්‍රෝ එක ගන්නවා නම් ට්‍රේඩින් වොලියුම් එක 150 දක්වා වැඩි කරගන්න වෙනවා. ඉතින් ඔයාලා දවස් 2-3ක් ඉඳලා මෙයාලා දෙන ෆ්‍රී බෝනස් වලින්ම තවත් earn කරලා ඔයාලට පුළුවන් අන්තිමට විඩ්‍රෝ එක ලබා ගන්න. හැබැයි එහෙම කරද්දී මේ සයිට් එක තියෙයිද නැද්ද කියලා හරියට ෂුවර් කරන්න බෑ. ඉතින් එච්චර ඉක්මනට නම් ස්කෑම් වෙන එකක් නැහැ. ඔයාලට පුළුවන් ඕනම choice එකක් තෝරගන්න. ඔයාලා පළවෙනි choice එකේ දාම විඩ්‍රෝ කරනවා නම් USDT එක ප්‍රමාණයක් කැපෙනවා. එතකොට අනිත් දවසේ විඩ්‍රෝ කරන්න යද්දි තවත් USDT එක ප්‍රමාණයක් කැපෙනවා. ඔයාලා දිගටම ඉඳලා අන්තිමදී විඩ්‍රෝ කරගන්න ගියොත් ඔයාලට එක USDT එකක් විතරයි කැපෙන්නේ. අනිත් ඒවාට සාපේක්ෂව. එතකොට අනිත් ඔප්ෂන් එකෙන් ගියොත් ඔයාලට USDT 3-4ක් කැපෙන්න පුළුවන්. හරි ඔයාලා හිතන්න බැරි වෙලාවත් ඔයාගේ account එක ලොස් වුණා. එක දවසක්වත් වැඩ කරගන්න බැරි වෙන්න කියලා. ඒ කියන්නේ දවස් 3-4ක් මේකේ බෝනස් දෙනවනේ. ඒ බෝනස් එක ඔක්කොම ඔයාලා ට්‍රේඩ් කරලා ඒකෙන් ලොස් වුණොත් ඔයාලා කරන්න ඕන තවත් account එකක් හදාගෙන ඒකෙන් වැඩ කරන එක. ඉතින් ඔයාලා මේකේ verify එකක් තියෙනවා කිව්වනේ මම. අන්න ඒක කරන්න හදිස්සි වෙන්න එපා. ඔයාලා අන්තිම දවසේ ඒක වින්ඩෝ එක දාන දවසේ රෑ 8න් පස්සේ වගේ verify එක කරගන්න. මොකද මෙයාලා site එකේ වැඩ කරන්නේ approve කරන්නේ රෑට තමයි. දවල් වරුවේ approve කරන්නේ නැහැ. වින්ඩෝ අපිට දවල් වරුවේ දාගන්න බෑ. රෑට තමයි දාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් රෑ 8න් පස්සේ වින්ඩෝ දාන ඒවා, KYC කරන ඒවා, ID verification එක කරන ඒවා, address save කරන ඒවා කරගන්න. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ address එක save කරගන්න කියලා. මෙන්න මේ withdraw කියන option එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒකට ගිහිල්ලා තමයි අපිට මේකේ address එක save කරගන්න පුළුවන් වෙන්නේ. උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් bind කියලා option එකක්. අන්න ඒක click කරාම ඔයාලට ආයේ මෙන්න මෙතනින් bind කියලා එකක් එනවා. ඒකට ගියාම ඔයාලට මෙන්න මෙතන TRC20 වැටලා ඇති. ඒක එහෙමම තියන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ USDT address එක දෙන්න තියෙනවා. TRC20 address එක Binance එකේ හෝ Huobi එකේ දෙන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න. මේ දෙකේ විතරක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ fund password එක දීලා මෙන්න මෙතන මම කියපු QR code එක එතනින් දාන්න තියෙනවා. අන්න ඒක දාලා මෙන්න මෙතන බටන් එක ක්ලික් කරගන්න. එතකොට එතනට ඇඩ් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙන්න මේ authenticate කියලා බටන් එකක් ඇති. අන්න ඒකට ගිහිල්ලා ඔයාලගේ ID එක verify කරගන්න ඕන. මෙන්න මෙතන ආයි බටන් එකක් තියෙනවා. ක්ලික් කරන්න.
ඊට පස්සේ ඔයාලගේ ID එකේ තියෙන නම country එක දාලා මෙන්න මෙතන document type එක දාන්න තියෙනවා. ID එක passport තමයි මේකේ දැන්ට තියෙන්නේ. ඉතින් මේ දෙකෙන් ඔයාලට මේකේ verify කරගන්න පුළුවන්. ID එකේ නම් ඉස්සරහා පැත්තයි පිටිපස්ස පැත්තයි ඔයාලට ෆොටෝ දෙකක් ගහලා මේකට අප්ලෝඩ් කරලා සබ්මිට් දෙන්න තියෙනවා. හරි මම හිතනවා ඒක ඔයාලට හරියට කරගන්න පුළුවන් වෙයි කියලා. අනිවාර්යෙන් අර ඇඩ්‍රස් එක සේව් කරගද්දි නම් අර QR කෝඩ් එක දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි TRC20 Binance එකේ හෝ Huobi එකේ TRC20 USDT ඇඩ්‍රස් එක දෙන්න අනිවාර්යෙන්ම. වෙන wallet වල Lottery Pro ඒ වගේ දෙන්න යන්න එපා. ඔයාලට account එකක් නැත්නම් අනිවාර්යෙන් හදාගන්න. Binance එකේ නම් හදාගත්තොත් අනිවාර්යෙන් verify කරන්න වෙනවා. Huobi එකේ නම් එහෙම verify කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට ලේසි Huobi එකේ හදාගත්තොත් ඉතින් කොහොමත් ඔයාලට ලේසි Huobi එකෙන් ගණන්දෙනු කරන්න. ඉතින් ගොඩක්ම හැබැයි පාවිච්චි කරන්නේ Binance. කොහොම වුණත් account නැත්නම් මම link දාලා තියන්නම්. ඒව හරහා ගිහිල්ලා ඔයාලට account හදාගෙන verify කරගෙන ඒවට withdraw ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හරි ඉතින් මම ඔයාලට පෙන්නන්නම් verify වුණාට පස්සේ මේක කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට address එක save කරලා නම් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක වෙනස් කරගන්න බෑ. ඒක තමයි කියන්නේ ඔයාලට හරියට QR code එක එහෙම දීලා හරියට ඒක save කරගන්න කියලා. ඉතින් එහෙම save කරගන්න බැරි වුණා නම් මම අර ඉස්සලා කිව්ව විදිහට Telegram එකෙන් ඔයාලට message කරලා ඔයාලගේ details යවලා ඔයාලට address එක change කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා withdraw එකක් දානවා නම් මෙන්න මෙතන ඔයාලගේ balance එක පෙන්නයි. ඉතින් අඩුම withdraw එක තියෙන්නේ minimum $2 තමයි withdraw එක දාගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මෙන්න මෙතන full amount කියලා තියෙනවා. ඔයාලට අන්න එක click කරලා ඊට පස්සේ fund password එක දීලා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් withdraw එක ලබා ගන්න. verify වුණාට පස්සේ මෙන්න මෙතන කොළ පාට වැටිලා ඇති අනිවාර්යයෙන්ම. ඉතින් verify වෙන්න ටික වෙලාවක් යනවා. පැය කිහිපයක් යයි. ඔයාලා මතක තියාගන්න රෑ 8න් පස්සේ වගේ withdraw කරන ඒවා verify කරන ඒවා කරගන්න. ඔයාලට පුළුවන් trade කරන ඒවා නම් උදේ වරුවේ හවස් වරුවේ කරගන්න. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන invite friend යටතේ ඔයාලට ගිහිල්ලා ඔයාලගේ referral link එක යාළුවා අතර share කරලා ඔයාලට එයාලගෙනුත් එයාලා bet කරද්දී ඔයාලට rebate එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක හරහා ඔයාලට පොඩි income එකක් ගන්න පුළුවන් වෙයි. මෙතනට ගිහිල්ලා මෙන්න මෙතනින් හරි ඔයාලගේ link එක share කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම තව දෙයක් මතක් කරන්න තියෙනවා. මෙන්න මේ අන්තිමට තියෙන setting icon එක click කරලා setting එක ඇතුළට යන්න ඕන. එහෙම ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන fund password එකක් දෙන්න තියෙනවා. ඒ funds password එක තමයි ඔයාලට withdraw කරද්දි දෙන්න ඕන password එක. එතනින් ගිහිල්ලා ඔයාලට password එකක් set කරන්න පුළුවන්. හරි. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා. මතක ඇතුව වීඩියෝ එකට like එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ දිගට අනාරගන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්න අනිවාර්යයෙන්ම. ඉතින් යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා.